Hi, Global Mileage YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ටැක්ස් වල ඔන්න දෙවෙනි වීඩියෝ එක අපි අරගෙන ආවා. ටැක්ස් වල පළවෙනි වීඩියෝ එක අපි කතා කරේ ටැක්ස් රෙසිඩෙන්සි ස්ටේටස් එක ගැන. ඒකේ ලින්ක් එක මේ ඔයාලට මෙතනින් බලන්න පුළුවන්. ඊට අමතරව අපි ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ ඒ ලින්ක් එක දාන්නවා. ඒ වගේම තමයි මැලේසියාවේ ගැනත් අපි වීඩියෝ සීරීස් එකක් කරලා තියෙනවා. ඒකේ වෙනම ප්ලේලිස්ට් එකක් අපි channel එකේ හදලා තියෙනවා. ඔයාලට එතනින් බලන්නත් පුළුවන්. ඊට අමතරව මේ links එකත් අපි පහළ description box එකේ දාන්නවා. අපි අද වීඩියෝ එක කතා කරන්නේ ටැක්ස් රිලීෆ්ස් ගැන. එතකොට කාටද ටැක්ස් රිලීෆ්ස් තියන්නේ, මොන මොන දේවල් වලටද ටැක්ස් රිලීෆ්ස් තියන්නේ, සහ ඒ ටැක්ස් රිලීෆ් ගන්න ඒ රෙසිඩෙන්සි ස්ටේටස් එක අනුව පුරවන්න ඕන ෆෝම්ස් මොනවද කියලා තමයි අපි අද වීඩියෝ එකේ කතා කරන්නේ. එතකොට ටැක්ස් non resident කෙනෙක් නම් ඔයාලට ටැක්ස් ක්ලේම් කරන්න බෑ. ඒකට ඔයාලා එහෙම ටැක්ස් ක්ලේම් කරනවා නම් ඔයාලට ටැක්ස් රෙසිඩන්ස් ස්ටේටස් එක ගන්නකම් ඉන්න ඕනේ. හැබැයි ඔයාලගේ ඇප් එකේ ඕපේ ටැක්ස් එකක් පෙන්නනවා නම් ඔයාලා මාස 6 සම්පූර්ණ වෙනකම් ඉන්න ඕනේ නැහැ. ඒ කියන්නේ ටැක්ස් රෙසිඩන්ස් ස්ටේටස් එක ගන්නකම් ඉන්න ඕනේ නැහැ. ඔයාලට ක්ලේම් එක ගන්න පුළුවන්. හැබැයි ඔයාලගේ ඇප් එකෙත් පෙන්නලා ඔයාලට ටැක්ස් රිෆන්ඩ් එක හම්බුනේ නැත්නම් ටැක්ස් ඩිපාර්ට්මන්ට් එකට ඊමේල් එකක් දාලා හරි ටැක්ස් ඩිපාර්ට්මන්ට් එකට ගිහිල්ලා හරි චෙක් කරලා බලන්න ෆෝම්ස් වල ඉෂුස් සමහරවිට තියෙන්න පුළුවන්. ඔයාලා මැලේසියාවේ ටැක්ස් රෙසිඩන්ට් කෙනෙක් නම් ඔයාලට ඒ ටැක්ස් ඇසෙස්මන්ට් එකේ එක ඉවර වුණාට පස්සේ ඔයාලට රිටර්න් ෆෝම් එක සබ්මිට් කරලා ඔයාලට ක්ලේම්ස් ගන්න පුළුවන්. ඒක එහෙම ඔයාලට ටැක්ස් රෙසිඩන්සි ස්ටේටස් එක ගැන දැනුවත් නැත්නම් ඔයාලා අපේ කලින් වීඩියෝ එක බලන්න. එතකොට ටැක්ස් අපි බලමු ටැක්ස් රෙසිඩන්ට් කෙනෙක්ට ටැක්ස් ක්ලේම් ගන්න පුළුවන් රිලීස් මොනවද කියලා. ඒකේ කැටගරිස් 4ක් තියෙනවා. ඒකෙන් පළවෙනි එක තමයි personal deduction. එතකොට personal deduction යටතේ ඔයාලට ගන්න පුළුවන් පළවෙනි ක්ලේම් එක තමයි individual and dependent relatives. ඒක fix amount එකක්. හැමෝටම එකම ගන්න ringgit 9000ක්. දෙවෙනි එක තමයි disable injury. ඒ කියන්නේ ඔයාලා disable නම් ඔයාලට ringgit 6000ක ක්ලේම් එකක් ගන්න පුළුවන්. හැබැයි ඔයාලා Department of Welfare Society එකේ රෙජිස්ටර් වෙලා තියෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලගේ husband හරි wife හරි disable නම් ඒකටත් ringgit 5000ක amount එකක් calculate වෙලා තියෙනවා. හැබැයි එයාලත් Department of Social Welfare Society එකේ රෙජිස්ටර් වෙලා තියෙන්න ඕනේ. ඊළඟ ක්ලේම් එක තමයි ඔයාලගේ husband හරි wife හරි work කරන්නේ නැත්නම් එයාලා මලේසියාව ඇතුලේ ඉන්නවා නම් එයාලටත් ඔයාලට ringgit 4000ක ක්ලේම් එකක් ගන්න පුළුවන්. ඊට අමතරව ඔයාලගේ former wife ගෙවන ඇලිමිනි එකටත් ඔයාලට ක්ලේම් එක ගන්න පුළුවන්. හැබැයි ඒකට ඇග්‍රීමන්ට් එකක් තියෙන්න ඕනේ. ඊළඟ සෙක්ෂන් එක තමයි education fee. හැබැයි මේක tax payer විතරයි ක්ලේම් කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලගේ wife හරි children's ලාගේ හරි education එකට මේ සෙක්ෂන් එක යටතේ ක්ලේම් කරන්න බෑ. එතකොට ඔයාලා මොකක්ම හරි upskill course එකක් කරනවා නම් ඔයාලට ඒක ක්ලේම් කරන්න පුළුවන්. හැබැයි ඒ course එක Director General of Skill Development එකේ රෙජිස්ටර් වෙලා තියෙන course එකක් ඉන්න ඕනේ. ඔයාලා ඒ කරන course එක ඒකේ registered නැද්ද කියලා www.dsd.gov.my කියන site එකේ my spike කියන section එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන්. හැබැයි මේ ඕනම course එකකට claim කරන්න පුළුවන් up to 2000 විතරයි. හැබැයි ඔයාලා master හෝ doctorate degree එකක් කරනවා නම් ඒවට ringgit 7000ක් වෙනකන් claim කරන්න පුළුවන්. ඊළඟ main section එක තමයි lifestyle, medical and equipment related. ඒකේ පළවෙනි එක තමයි domestic travel expenses. මේක යටතේ ringgit 1000ක් තමයි allocate වෙන්නේ. එතකොට මේකෙදී ඔයාලා ඉන්න hotel accommodation එකේට ගෙවන fee එක claim පුළුවන්.
හැබැයි ඒක මිනිස්ට්‍රි ඔෆ් ටුවරිසම් එකේ රෙජිස්ටර් වෙලා තියෙන්න ඕනේ. ඔයාලා ඒ ඉන්න හොටෙල් එක ඒක රෙජිස්ටර් එකද කියලා ඔයාලට www.motac.gov.my කියන වෙබ්සයිට් එකට ගිහිල්ලා බලන්න පුළුවන්. ඒක ලින්ක් එකත් අපි පහළ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන්නම්. හැබැයි මේ සම්පූර්ණ ඩොමෙස්ටික් ට්‍රැවල් එක්ස්පෙන්සස් කියන ක්ලේම් එක වළංගු වෙන්නේ 2022 වෙනකම් විතරයි. 2023 ඉදිරියට මේ ක්ලේම් එක තවදුරටත් වළංගු වෙන්නේ නැහැ. ඊළඟට දෙවැනි එක තමයි ඔයාලා ටුවරිසම් ඇට්‍රැක්ෂන් එකකට ගෙවන ෆී එකත් ඔයාලට මේක යටතේ ක්ලේම් කරන්න පුළුවන්. ඒ කියන්නේ සූ, මියුසියම් ඒ වගේ තැන් වලට ගෙවන ෆී එක. ඊළඟට තුන්වෙනි එක තමයි ලයිසන් ට්‍රැවල් ඒජන්ට් කෙනෙක්ගෙන් ගන්න ටුවර් පැකේජස් ඔයාලට මේක යටතේ ක්ලේම් කරන්න පුළුවන්. ඊළඟ එක තමයි ලයිෆ් ස්ටයිල්. මේක යටතේ රින්ගිත් 2500ක් ඇලොකේට් වෙනවා. මේකෙදී ඔයාලට ක්ලේම් කරන්න පුළුවන් රීඩින් මැටීරියල්ස් වලට. ඒ කියන්නේ නිවුස් පේපර්ස්, බුක්ස්, ජර්නල්ස්, මැගසින් සහ සබ්ස්ක්‍රිප්ෂන් වලට ඔයාලට ක්ලේම් කරන්න පුළුවන්. එතකොට මේකෙදී hard copies හෝ soft copies ඒ කියන්නේ e-magazine වගේ දේවල් වල subscription වලටත් ඔයාලට මේකෙදී ක්ලේම් කරන්න පුළුවන්. මේක මැලේසියාව ඇතුලේ වෙන්න ඕනේ නැහැ. මැලේසියාවේ හෝ outside මැලේසියාව ඔයාලා buy කරපු books, journals සහ magazine වලට ඔයාලට මේක යටතේ ක්ලේම් කරන්න පුළුවන්. ඊළඟට මේ ලයිෆ්ස්ටයිල් රින්ගිත් 2500 ඇලොකේෂන් එක යටතේ ඊළඟට ක්ලේම් කරන්න පුළුවන් ඔයාලගේ පාවිච්චියට ගන්න ස්මාර්ට්ෆෝන්, ටැබ්ලට්ස්, කම්පියුටර්ස් වගේ දේවල් වලට. එතකොට මේක ඔයාලා සාමාන්‍යයෙන් අඩුවට ඉතින් ලසාඩකින් ගන්නවනේ. එතකොට ලසාඩකින් ගත්තත් ඔයාලට ක්ලේම් කරන්න පුළුවන්. හැබැයි ඒ ලසාඩ රෙසිප්ට් එක ඔයාලගේ නමට තියෙන්න ඕනේ. ඊළඟට ඉන්ටර්නෙට් සබ්ස්ක්‍රිප්ෂන් එකටත් කරන ඔයාලගේ පේමන්ට්ස් උත් මේක යටතේ ක්ලේම් කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලගේ Wi-Fi පැකේජ් එකට ගෙවන ගාන මේක යටතේ ක්ලේම් කරන්න පුළුවන්. ඒ වගේම මොබයිල් data වලටත් මේක යටතේ ඔයාලට ක්ලේම් කරන්න පුළුවන්. ඊළඟට ඔයාලගේ ස්පෝර්ට් ඉක්විප්මන්ට් ඒ වගේම ජිම් මෙම්බර්ෂිප් වගේ දේවල් වලට ඔයාලා කරන පේමන්ට් උත් මේ ලයිෆ්ස්ටයිල් 2500 යටතේ ක්ලේම් කරන්න පුළුවන්. ඊට පස්සේ ඒ ලයිෆ්ස්ටයිල් යටතේ උඩ කියපු 2500ට අමතරව ඔයාලට තව ඇඩිෂනලි රින්ගිත් 2500ක් ඇලොකේට් වෙනවා ස්මාර්ට්ෆෝන්, ටැබ්ලට්ස්, කම්පියුටර්ස් වගේ දේවල් වලට. එතකොට ඔයාලා උදාහරණයක් විදිහට ඔයාලා රින්ගිත් 4000ක මොබයිල් ෆෝන් එකක් ගත්තොත් උඩ ලයිෆ්ස්ටයිල් කියපු එක යටතේ ඔයාලට රින්ගිත් 2500ක් ක්ලේම් කරන්න පුළුවන්. ඊට පස්සේ ඊටු 1500 මේ ඇඩිෂනලි ස්මාර්ට්ෆෝන්, ටැබ්ලට් වලට හම් වෙන රින්ගිත් 2500ක් ක්ලේම් කරන්න පුළුවන්. හැබැයි මේ ලයිෆ්ස්ටයිල් එක යටතේ මේ කියපු හැම කාරණාවකම සහ මේ ඇඩිෂනලි ඇලොකේට් වෙන රින්ගිත් 2500 එතකොට ක්ලේම් කරන්න නම් ඒ අදාළ බිල්ස් ටැක්ස් පේයර්ගේ නමින්ම තියෙන්න ඕනේ. ඊට අමතරව ලයිෆ්ස්ටයිල් වලට ඇඩිෂනලි තවත් රින්ගිත් 500ක් ඇලොකේට් වෙනවා. මේක ඇලොකේට් වෙන්නේ ස්පෝර්ට් ඇක්ටිවිටීස් වලට. ඒ කියන්නේ ඔයාලා මොනවා හරි ස්පෝර්ට් ඉක්විප්මන්ට් buy කරොත් ඔයාලට ඒක මේක යටතේ ක්ලේම් කරන්න පුළුවන්. ඊට අමතරව ඔයාලා මොකක් හරි චැම්පියන්ෂිප් එකකට රෙජිස්ටර් වුණොත් ඒ චැම්පියන්ෂිප් රෙජිස්ටර් fee එකත් ඔයාලට මේක යටතේ ක්ලේම් කරන්න පුළුවන්. හැබැයි මේ කම්පිටිෂන් එක ඒ කියන්නේ චැම්පියන්ෂිප් එක ඕගනයිසර්ස්ලා කමිෂනර් ඔෆ් ස්පෝර්ට්ස් වල රෙජිස්ටර් වෙලා තියෙන්න ඕනේ. ඊට අමතරව මේක යටතේ ඔයාලට ක්ලේම් කරන්න පුළුවන් any ස්පෝර්ට් ෆැසිලිටි එකක් එන්ට්‍රන්ස් fee එක හෝ ඒ රෙන්ටල් fee එකත් ඔයාලට මේක යටතේ ක්ලේම් කරන්න පුළුවන්. ඊළඟ ටැක්ස් ක්ලේම් එක තමයි purchase of best bidding equipment. මේක යටතේ රින්ගිත් 1000ක් ඇලොකේට් වෙනවා. එතකොට මේක අනිවාර්යයෙන්ම ක්ලේම් කරන්න පුළුවන් ෆීමේල් ටැක්ස් පේයර් කෙනෙක්ට විතරයි. ඒ වගේම තමයි ඔයාලා best bidding කරන child අවුරුදු 2ක් හෝ ඊට අඩු වෙන්න ඕනේ. ඊට අමතරව මේ ක්ලේම් එක ඔයාලට ගන්න පුළුවන් අවුරුදු 2කට සැරයක් විතරයි. ඊළඟ සෙක්ෂන් එක තමයි medical treatment, special needs and care expenses for parent. මේක යටතේ රින්ගිත් 8000ක් ඇලොකේට් වෙනවා. එතකොට හැබැයි මේකෙදි තියෙන ඕන කන්ඩිෂන් කීපයක් තියෙනවා. එකක් තමයි පේරන්ට්ස්ලා මැලේසියාවේ ඉන්න ඕනේ.
ඊළඟ එක තමයි පේරන්ට්ස්ලා මැලේසියා වලින් ට්‍රීට්මන්ට් ගන්න ඕනේ. ඒ වගේම තමයි මේ අදාළ ට්‍රීට්මන්ට් එක මෙඩිකල් කවුන්සිල් එකේ රෙජිස්ටර් වෙච්ච ප්‍රැක්ටිෂනර් කෙනෙක් සර්ටිෆයි කරන්න ඕනේ. ඊට පස්සේ මෙඩිකල් ට්‍රීට්මන්ට් ගත්තොත් නර්සින් හෝම් එකෙන් ගන්න ට්‍රීට්මන්ට් ඊට පස්සේ ඩෙන්ටල් ට්‍රීට්මන්ට් ඩෙන්ටල් ට්‍රීට්මන්ට් යටතේ ෆිලිං ක්ලීනිං ස්කේලිං වගේ දේවල් ඔයාලට ක්ලේම් කරන්න පුළුවන්. හැබැයි කොස්මැටික් ට්‍රීට්මන්ට් මේකෙන් එක්ස්ක්ලූඩ් වෙනවා. එතකොට එක්සැම්පල් විදියට ගත්තොත් ඩයපර්ස් ස්පෙෂල් ෆුඩ්ස් ඔයාලා පේරන්ට්ස්ලාට ගන්න ඊට පස්සේ ඉන්සුලින් පෑන් නෙබුලයිසර්ස් වගේ දේවල් වලට මේ සෙක්ෂන් එක යටතේ ඔයාලට ක්ලේම් කරන්න පුළුවන්. ඊළඟ සෙක්ෂන් එක තමයි basic supporting equipment for disabled self spouse child or parent. එතකොට මේක යටතේ රින්ගිට් 6000 කැල්කුලේට් වෙනවා. ඒකට ඔයාලට මේකෙදි ක්ලේම් කරන්න පුළුවන් wheel chairs ඊට පස්සේ ස්පෙෂල් බෙඩ් වගේ disabled supporting equipment වලට ක්ලේම් කරන්න පුළුවන්. ඊළඟ සෙක්ෂන් එක තමයි medical expenses for serious diseases. මේක self ඒ වගේම spouse or child ක්ලේම් කරන්න පුළුවන්. එතකොට serious diseases එකක් කියන්නේ life threatening ඊට අමතරව long treatment ඒ වගේම high cost treatment එකක් life serious diseases එකක් විදිහට ගන්න පුළුවන්. එතකොට මේ treatment එකක් අනිවාර්යයෙන්ම මැලේසියා මෙඩිකල් කවුන්සිල් එකේ registered practitioner කෙනෙක් certify කරන්න ඕනේ. එතකොට මේකට අදාළ guideline එකක් tax office website එකේ කියන්නේ LHGN website එකේ තියෙනවා. එතකොට ඒ serious diseases වලට example තමයි cancer, leukemia, brain tumor වගේ දේවල් ඔයාලට ඒවට යන expenses මේක යටතේ ඔයාලට claim කරන්න පුළුවන්. ඊට පස්සේ medical expenses යටතේ ඔයාලට ඊළඟට ගන්න පුළුවන් claim එක තමයි fertility treatment. එතකොට මේක ගන්න පුළුවන් taxpayer හෝ spouse-ට. එතකොට මේකෙදී ඔයාලා fertility treatment වලට කරන consultation එක ඒ වගේම IUI, IVF වගේ fertility treatment මේක යටතේ cover වෙනවා. ඊළඟට ඔයාලට මේක යටතේ claim කරන්න පුළුවන් එක තමයි vaccination. එතකොට මේ vaccination කියන එක රින්ගිට් 1000කට restrict වෙනවා. එතකොට මේක යටතේ COVID-19 influenza ඒ වගේම virus ඒවට ගන්න vaccination included. එතකොට මේ සම්පූර්ණ medical expenses වලට රින්ගිට් 8000ක් තියෙනවා. හැබැයි vaccination එක රින්ගිට් 1000කට restrict වෙනවා. එතකොට මේ medical expenses ඔයාලා medical insurance එකකින් claim කරනවා නම් ඔයාලට මේ claims ගන්න බෑ. එහෙම insurance එකෙන් cover කරන්න නැත්නම් ඔයාලට මේ claims ටික ගන්න පුළුවන්. ඊට පස්සේ මේක යටතේ තව එනවා full medical check up. ඒ කියන්නේ head to toe full thorough testing එකක් තමයි මේක යටතේ claim කරන්න පුළුවන්. එතකොට ඔයාලගේ එක body part එකක testing එකක් මේක යටතේ claim කරන්න බෑ. ඊළඟට mental health examination ඒ වගේම ඒවට අදාළ consultation උත් ඔයාලට මේ medical expenses එකේ cover කරන්න පුළුවන්. හැබැයි මේවත් රින්ගිට් 1000කට restrict වෙනවා. එතකොට මේ mental health examination එකකටදී මේ cover කරන ඒවාට මේ claim කරන ඒවාට ඔයාලට evidence තියෙන්න ඕනේ. ඒ කියන්නේ psychiatrist කෙනෙක් එහෙම නැත්නම් clinical psychologist කෙනෙක් එහෙම නැත්නම් registered counselor කෙනෙක් මේවා certify කරන්න ඕනේ මේ mental health examination. ඊළඟට tax relief එකට දෙන main topic එක තමයි child related deduction. එතකොට මේක යටතේ අවුරුදු 18ට අඩු unmarried children's ලට රින්ගිට් 2000ක allocation එකක් තියෙනවා. එතකොට ඔයාලගේ ඉන්න ළමයින්ට හැම කෙනෙක්ටම එහෙම අවුරුදු 18ට අඩු unmarried children කෙනෙක් ඉන්නවා නම් ඒ හැමෝටම රින්ගිට් 2000 ගානේ ඔයාලට claim කරන්න පුළුවන්. ඊළඟට අවුරුදු 18ට වැඩි unmarried childrensලා ඒ කියන්නේ full time education කරනවා නම් එයාලට රින්ගිට් 2000ක allocation එකක් තියෙනවා. ඒ කියන්නේ diploma හරි ඊට below education වලට තමයි මේ claim එක තියෙන්නේ. ඊළඟට අවුරුදු 18ට වැඩි unmarried children කෙනෙක් ඉන්නවා නම් එයාලා further education එකක් කරනවා නම් රින්ගිට් 8000ක
ක්ලේම් ඇලොකේෂන් එකක් තියෙනවා. එතකොට මැලේසියාව ඇතුලේ ක්ලේම් එක ගන්න පුළුවන් ඩිප්ලෝමා ලෙවල් ඔබව. හැබැයි ඒ ඔයාලගේ අවුරුදු 18ට වැඩි children further education කරන්නේ overseas වල නම් degree level and above තමයි මේ claim එක ගන්න පුළුවන්. ඊළඟට tax claim කරන්න පුළුවන් එක තමයි child care fees to a registered child care center or kindergarten. මේක යටතේ ringgit 3000ක allocation එකක් තියෙනවා. එතකොට wife and husband දෙන්නම work කරනවා නම් එක්කෙනෙක්ට විතරයි මේ claims ගන්න පුළුවන්. එතකොට children's කී දෙනෙක් හිටියත් ringgit 3000ක allocation එකක් තමයි මේක යටතේ තියෙන්නේ. ඒ වගේම තමයි ඒ child අවුරුදු 6 හෝ ඊට අඩු වෙන්න ඕනේ. ඊට පස්සේ children's වලට තියෙන deduction යටතේ ඊළඟට ගන්න පුළුවන් claim එක තමයි disabled children's. ඉන්නවා නම් එයාලට ringgit 6000ක claim එකක් තියෙනවා. හැබැයි ඒ disabled child උත් අර කලින් කිව්වා වගේම Department of Social Welfare එකේ register වෙලා තියෙන්න ඕනේ. ඊළඟට ඔයාලට disabled child කෙනෙක් ඉන්නවා නම් එයා further education ගන්නවා නම් සහ unmarried නම් ඔයාලට තවත් ringgit 8000ක allocation එකක් තියෙනවා. හැබැයි මේකෙදිත් අර කිව්වා වගේම social welfare එකේ register වෙලා තියෙනවා. ඊළඟට claims ගන්න පුළුවන් main topic එක තමයි contribution and others. එතකොට මේ contribution and others යටතේ එන claims වලින් පළවෙනි එක තමයි life insurance and EPF. මේක යටතේ ringgit 7000ක allocation එකක් තියෙනවා. එතකොට මේක කොටස් දෙකක් ගන්න පුළුවන් pensionable public segment. ඒ කියන්නේ government sector එකේ වැඩ කරන කෙනෙක් සහ private sector එකේ වැඩ කරන කෙනෙක් විදිහට. එතකොට government sector එකේ වැඩ කරන කෙනෙක්ට EPF නැහැ. ඒකට එයාලට full 7000ම life insurance premium එකට claim කරන්න පුළුවන්. ඊළඟට private sector එකේ වැඩ කරන කෙනෙක්ට EPF deduction තියෙනවා. ඒ වගේම තමයි life insurance. එතකොට EPF deduction එක යටතේ ringgit 4000ක් allocate වෙනවා claim කරන්න. ඊට පස්සේ life insurance premium එකට private sector එකේ වැඩ කරන කෙනෙක්ට claim කරන්න පුළුවන් ringgit 3000ක් විතරයි. ඊළඟට contribution යටතේ ඊළඟට ගන්න පුළුවන් claim එක තමයි SOX fund එකට ගෙවන fee එක. එතකොට SOX fund එක අරමුණ තමයි private sector එකේ වැඩ කරනට social security protection එකක් දෙන්න. එතකොට මේකෙදී workplace injuries, emergencies, ඒ වගේම occupational sickness, ඒ වගේම death එකදී death එක වගේ දේවල් මේකෙන් cover වෙනවා. එතකොට මේ SOXO fund එකට employee ගෙවනවා නම් එතකොට එහෙම employee ගෙවනවා නම් EA form එකේ ඒක reflect වෙනවා. එහෙම reflect වෙනවා නම් SOXO fund එකට ගෙවන fee එක යටතේ ringgit 350ක් අපිට claim කරන්න පුළුවන්. ඊට පස්සේ contribution යටතේ ඊළඟට ගන්න පුළුවන් claim එක තමයි private retirement scheme. එතකොට ඒ කියන්නේ මොනවා හරි ඔයාලා retirement investment එකක් කරලා තියෙනවා නම් ඒකට ringgit 3000ක claim එකක් ගන්න පුළුවන් ඒ ගෙවන premium එකට. හැබැයි ඒ investment එක securities commission එකේ approved එකක් වෙන්න ඕනේ. ඊළඟට contribution යටතේ ගන්න පුළුවන් claim එක තමයි education and medical insurances වලට ගෙවන fees. එතකොට මේක individualට ඒ වගේම sports ඒ වගේම child මේකෙන් claim කරන්න පුළුවන්. මේකේ ringgit 3000ක allocation එකක් තියෙනවා ඔයාලට. ඊට පස්සේ contribution යටතේ ගන්න පුළුවන් claim එක තමයි SSPN වලට කරන deposit. SSPN කියන්නේ children's ලාගේ higher education වලට තියෙන saving accounts එකක්. එතකොට මේකෙදී net deposit එකට ringgit 8000ක claim එකක් ගන්න පුළුවන්. එතකොට මේක local Malaysians වලට තමයි තියෙන්නේ. foreign nationals කට්ටියට මෙහෙම SSPN එකේ account එකක් open කරන්න පුළුවන්ද කියන එක SSPN එකත් එක්ක check කරලා බලන්න. මේ SSPN claim එක valid වෙන්නේ 2022 වෙනකම් විතරයි. 2023න් පස්සේ මේක කොහොමත් valid නෑ. ඒකට ඔයාලා දැන් මේ SSPN fund එකක් හැදුවා කියලා ඔයාලට මේ claim එක ගන්න බෑ කොහොමත්. ඊළඟට contribution යටතේ ගන්න පුළුවන් claim එක තමයි installation or rental purchase of expenses on charging facilities for personal use, including hire purchase, subscriptions වගේ දේවල් වලට මේක claim කරන්න පුළුවන්. මේකෙදී ringgit 2500ක් තමයි allocate වෙන්නේ. මේක සරලවම කිව්වොත්
ඉලෙක්ට්‍රික් කාර් චාර්ජින් ෆැසිලිටිස් ඒ වගේ රෙන්ටල් ඒවට ගෙවන සබ්ස්ක්‍රිප්ෂන් ෆී වගේ ඒවා තමයි ඔයාලට මේකෙදි ක්ලේම් කරන්න පුළුවන්. මම ඔය විස්තර කරපු ප්‍රධාන කැටගරි 4 තියෙන සබ් කැටගරිස් යටතේ තියෙන ක්ලේම්ස් තමයි ඔයාලට ටැක්ස් රෙසිඩන්ට් කෙනෙක් විදියට ගන්න පුළුවන්. එතකොට මේවට අදාළ රිසිප්ට් ඒ වගේ රෙෆරන්ස් අවුරුදු 7ක් යනකම් ඔයාලට තියාගන්න ඕනේ. හැබැයි ඔයාලා රිටර්න් ෆෝම් සබ්මිට් කරනකොට මේවා අප්ලෝඩ් කරන්න ඔප්ෂන් එකක් නැහැ. හැබැයි එයාලා අදිසියවත් ඔඩිට් එකකට රික්වෙස්ට් කරත් ඔයාලා ඒ ඩොකියුමන්ට්ස් තියාගන්න ඕනේ ඒ වෙලාවෙදි සබ්මිට් කරන්න. මේ වීඩියෝ එක දිග වැඩි වෙන හින්දා ඊළඟ වීඩියෝ එකේදී අපි අරන් එන්නම් කොහොමද ඉන්කම් ටැක්ස් රිටර්න් ෆෝම් ඒ ටැක්ස් රෙසිඩෙන්සි එක අනුව සබ්මිට් කරන්න ඕනේ සහ ඒ සිස්ටම් එකට ලොග් වෙලා ඒ ප්‍රොසෙස් එක කොහොමද වෙන්නේ කියලා ඊළඟ වීඩියෝ එකෙන් අරන් එන්නම්. ඊළඟට මේ වීඩියෝ එකට ඔයාලා කැමති නම් ලයික් එකක් දාගෙන යන්න. මොකද ඔයාලා දාන ලයික් අනුව තමයි ඉතින් අපි ඔයාලා මේ වීඩියෝ එක කැමතිද නැද්ද කියලා අපි බලාගන්න. ඒ වගේම ඔයාලගේ යාළුවොත් එක්කත් මේක ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඒ වගේම අපේ channel එක subscribe කරන්න කියලා ආරාධනා කරනවා. එහෙනම් අදට අපි ගිහින් එන්නම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.